අයිබෝවන් අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ ඉස්සෙල්ලා අපි හෙඩර් එක ගැන මෙනු එක ගැන සම්බන්ධ කතා කරා. අපි මේ වීඩියෝ එකෙන් කතා කරනවා අපේ වෙබ්සයිට් එකේ footer එක නැත්තම් පහළ කොටස සම්බන්ධයෙන්. එතකොට මේකෙදි මම ඇවිල්ලා තියෙනවා කෙලින්ම theme option එක යටතට. theme option එක යටතේ ඔයාලට පොඩ්ඩක් පහළට ගිහපුවම මෙන්න මෙතන තියෙනවා footer කියන icon එක. මේක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට footer එකේ අවශ්‍ය දේවල් ටික එනවා. එතකොට footer එකේ layout එක. ඒ කියන්නේ footer එක ගෙමන මම කිව්වොත් මම මෙතන ආපහු visit store එක දෙන්නම් අලුත් tab එකකින්. ඒක open වෙනකන් කියන්නම් අපි අර යටම තිබ්බ footer එක අපි ඒක එතකොට layout එක විදිහට අපි මෙතන drop down කරපුවම එක කොටස් වලට බෙදලා එක widgets දාගන්න පුළුවන් කියලා තමයි මේ කියන්නේ. එතකොට මේක පහෙන් එකේ කොටස් වලට පහකට බෙදලා widgets දාගන්න පුළුවන්. හතරෙන් එකක් දාලා තමයි පහෙන් එකයි පහෙන් දෙකයි මේ වගේ එක රේෂියෝ අනුපාත තියෙනවා. එතකොට ඔයාට මේ එකක් දාලා දැම්මට පස්සේ මේ layout එකේ අපි දැම්මා කියමුකෝ පහෙන් එකක් කියලා. එතකොට widget එකේ තියෙන්නේ මම widget page එකට යන්නම් මෙහෙම. widget එකේ වාට තියෙන්නේ footer එකේ 1 2 3 4 5යි. එතකොට අපි මෙතන හතරක් දැම්මනම් අපිට මේ හතර විතරයි වැඩ කරන්න පුළුවන්. මේක පෙන්වන්නේ නැහැ. මොකද අපි theme එකට කියලා තියෙන්නේ 4යි කියලා. right? එතකොට මේ දේවල් දදා බලන්න ගොඩක් වෙලාවට footer එක ලොකුවට තියාගන්න ඕනේ නැහැ. ඒක කරදරයක්. මොකද phone එකෙන් එහෙම බලනකොට පල්ලෙහාට යනකොට කස්ටමර් අතාරිනවා. එතකොට මම මේ දෙකම default කියලා දාගන්න මේ padding එකත් මේ විදිහටම මම දාගන්නම්. ඊට පස්සේ මට මේකේ තියෙන මෙන්න මේ කෑලි ටික අයින් කරන්න ඕන. මේ උඩ කෑරි අරව මේවා. මට අවශ්‍ය මෙන්න මේ කෑල්ල විතරයි. එතකොට මම මෙතන widget එකට ගියාට පස්සේ ඔයාලට පේනවා footer එක. මෙන්න මෙතන footer 1/1 කියන එකට තුනක් තියෙනවා. මට මේ තුනම delete කරගන්න ඕන. මෙන්න මේ විදිහට ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මේ achieve කියන එකත් මම delete කරගන්නවා. මේකත් delete කරගන්නවා. ඊට පස්සේ මම ගිහිල්ලා refresh කරන්නම් site එක. refresh කරාට පස්සේ ඔයාට පේනවා මොකුත් නැහැ දැන්. right? හරි. ඊට පස්සේ අපිට අවශ්‍ය කෑල්ල වුණා image එකක් ඕන නම් දාගන්න පුළුවන්. මේව නම් දාලා වැඩක් නැහැ. call of action එකක් දාන්න පුළුවන්. call of action එක කියන්නේ මොනවාද customer බැලුවට පස්සේ ගන්න ඕන ක්‍රියාමාර්ග. එතකොට ඒක call us කියලා number එකක් දාන්න පුළුවන්. right? ඒ වගේ එකක්. ඊට පස්සේ copyright එක. ඔයාලට පේනවා මෙතන copyright කියලා මෙන්න මේක තියෙනවා. මෙතන මේ muffin group කියන්නේ theme එක. එතකොට මට මේක එපා. මේක එපා. මොකද මේක අපේ site එකට ඇවිල්ලා වෙන තැනක් marketing කරන වැඩක් නේ. එතකොට මට දාන්න ඕන මෙන්න මේ ටික විතරයි. මෙන්න මේ ටික විතරයි. මම මේ ටික click කරගෙන මෙතෙන්ට ගිහිල්ලා copyright column එකේ paste කරගන්නවා. right? එතකොට ඔයා දාන්න copyright mark එක 2020 වගේ site එක නම all rights field කියන එක දාගන්න. ඊට පස්සේ මෙතනත් okay. ඊට පස්සේ තියෙනවා copyright and social bar එක. එතකොට මම මේක default දෙනවා. ලොකු වෙනසක් කරන්න නැහැ. එතකොට save කරන්න. ඊළඟ ප්‍රශ්න තියෙනවා ඔයාට මෙතන මොකද්ද social bar එකක් කියන්නේ කියලා. එතකොට social bar එකක් කියන්නේ social media ටික යටට footer එකට add කරන්න පුළුවන් bar එක. එතකොට එතන ඒ option එක දීලා තිබ්බට social bar එක අපිට හොයාගන්න වෙන්නේ theme option එකේ. right? අපි දැන් මේක save කරගත්තා. ඊට පස්සේ මම මේක refresh කරන්නම් නැවත මේ අපි කරපු දේ පේනවද කියලා බලන්න. right. හරි. එතකොට අපේ අර link එක ගිහිල්ලා තියෙන්නේ මේ button එක click කරපුවම කෙලින් මුලට යනවා විදිහට. ඒක ඇවිල්ලා තියෙන විදිහේ right. ඊට පස්සේ මම මෙතන theme option වල අර බලන්න social කියලා icon එකක් තියෙනවා. මෙන්න මේක click කරලා මෙන්න මෙතන Skype ID එක, Facebook, Google, Twitter, Vimeo ඔක්කොම දෙන්න පුළුවන්. මම දැනට මම hashtag දාගෙන යන්නම්. hashtag එක දාපුවාම අදාළ section වැඩ කරන්න ගන්නවා. මොකද link එක නම් යන්නේ නැහැ. ඔයාලට බලන්න විතරයි. YouTube එකත් මම දාගන්නවා. මෙන්න මේ විදිහට. ඔයා මේවා දාන්න ඕන link ඔයා යන link ටික දාගන්න ඕන. මම save කරන්නම් මේක. save වුණා. ඊට පස්සේ මම ආයේ මේක theme එකට ගිහිල්ලා අපේ බලන්නම් ඒ save වෙච්ච ටික තියනවාද කියලා.
right refresh වුණා ඊට පස්සේ මෙන්න මෙතන මේ තියෙන්නේ අපි ඇඩ් කරපු අයිකන් ටික. එතකොට ඒ ටික ඇවිල්ලා තියෙනවා. එතකොට අපි footer එක හරි clean විදියට හදාගත්තා මේ විදියට. එතකොට header එකත් අපි හදාගත්තා. right ඊළඟට අපිට පොඩි වැඩ කීපයක් කරන්න තියෙන්නේ. අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු.